Namo tassa bhagavato arahato sammāsambuddhassa. Namo tassa bhagavato arahato sammāsambuddhassa. Namo tassa Buddhang saranang gacchami. Dhammang saranang gacchami. Sanghang saranang gacchami. Dutiyampi Buddhang saranang gacchami. Dutiyampi Dhammang saranang gacchami. Dutiyampi Sanghang saranang gacchami. Tatiyampi Buddhang saranang gacchami. Tatiyampi Dhammang saranang gacchami. Tatiyampi Sanghang saranang gacchami. Saranagamanang sankunnam. Panatipata viramane sikkhapadang samadhiyami. Adinnādāna vīramaṇī sikkhāpadaṃ samādhiyāmi. Kāmesu miccācāra vīramaṇī sikkhāpadaṃ samādhiyāmi. Musāvādā vīramaṇī sikkhāpadaṃ samādhiyāmi. Suramere macchapama dattana viramani sikkhapadaṃ samādhiyāmi. Tisaraneṇa saddhiṃ pañca sīlaṃ dhammaṃ sādukaṃ surakkitaṃ katvā appamādena sampādeta. හොඳයි අද දවසේදීත් මේ හැම දිනම එකතු පහදු වෙලා ඉන්නේ බෝට්ටු වෙලින්ටන් බෞද්ධ විහාරස්ථානයේ පැවැත්තේ 2022 වර්ෂයේ පැවැත්වෙන වස් සම්දර්ම දේශනා මාලාවේ හතරවන ධර්ම දේශනාවත් සමග ඉතින් අපි පළමු කොටම ගිලන්පසල උත්තර සම්මා සම්බුදු උද්‍යානන් වහන්සේ දසයේ පිළිල සකස් කරගත්තා වූ ගිලන්පස පුත්‍ර පූජාව තැන්පත් කරන්නට යෙදුණා අද දවසේදී මේ ධර්ම දානි සඳහා දායකත්වය දක්වන විශේෂයෙන් අද දවසේදී මේ බෝට්ටු වෙලින්ටන් බෞද්ධ විහාරස්ථානයේ පැවැත්වෙන ධර්ම දේශනාව සඳහා Champi kali ini kami melihat tiga game pemain Mahansi Indra ini meletai pemain Mahansi ikat pahat wila atau dasi di dharma dari sudah ada ikat tidak kono ini mukhe para mati binne Indra Nisangka Mahatmi itu pemain Mahansi itu tiga game Indra ini meletai pemain Mahansi itu nirok nogi suwi prarthana kiri me Indra Nisangka Mahatmi shale karma ikat bajen dengan bodh dan ganda tebuna ini tekkama karena dasar ini gipi anan mahan sehir punya nama berasi pikir mata maaf dalam seti me mukti para parti ini dalam mudani ting api palem kota me spidir sakas kereka tigilan pas buddha puja ulo terasa masa buddha buddha kanan mahan sehir diri tempat karena dia dulu ini bagi mal bahanda dan kuru ini hamad yang akma ini api hamad yang nama kota pahadu welai sehir umu buddha puja ulo terasa masa buddha buddha kanan mahan sehir Wenwen puja kepada Budha Piana Nuhansi ki guna taman teh kia karir taman dana karir hiti dara keramin meni keramin mat sama ke meka tasa cai na keramin napi lutra sama sama kepada Budha Piana Nuhansi itu me silu muda dewa wandana mana kara puja keramu. Sadu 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 namo tassa bhagavato arahato sama sambuddhassa. Namo tassa bhagavato arahato sammāsambuddhassa. Namo tassa bhagavato arahato sammāsambuddhassa.
इतिपिसो भगवा अरहं सम्मा सम्बुद्धो विद्याचरण सम्पन्नो सुगतो लोकविदु अनुत्तरो पुरिस धम्म सारथि सत्ता देव मनुस्सानं बुद्धो भगवाति बुद्धं जीवित पर्यन्तं शरणं गच्छामि साक्खातो भगवता धम्मो संदिट्ठिको अकालिको एहि पस्सिको उपनयिको पच्छत्तं वेदितब्बो विञ्ञोहीति धम्मं जीवित पर्यन्तं शरणं गच्छामि सुपटिपन्नो भगवतो सावक संगो उजुपटिपन्नो भगवतो सावक संगो न्यायपटिपन्नो भगवतो सावक संगो सामीचिपटिपन्नो भगवतो सावक संगो यदिदं चत्तारि पुरिस युगानि अट्ट पुरिस पुंगला एस भगवतो सावक संगो आहुनेयो पाहुनेयो दक्किनेयो अंजलि करनीयो अनुत्तरं पुण्यकेतं लोकसाति संगं जीवित पर्यन्तं शरणं गच्छामि साधु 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 මත්සමගම මේ ගතත් සච්චයනා කරමු. වන්දාමි චේතියං සබ්බං සබ්බටානි සුපටිත්තිතං සාරීරික ධාතු මහාබෝධිං බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සම්බාරි විජයං पत्तो सब्बन्युतं सत्ता वन्देतं बोधिपादपम् इमे एते महाबोधि लोकनाथेन पूजिता अहं पिते नमस्सामि बोधिराजा नमस्तु ते ගනසාරප්පදිත්තේන දීපේන තමදන්සිනා තිලෝකදීපං සංබුද්ධං පූජයාමි තමෝනුදං සුගන්ධිකාය වදනං අනන්ත ගුණගන්දිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගත වන්නගන්ධ ගුණෝපේතං ඒතං කුසුමසන්තති පූජයාමි මුනින්දස්ස සිරිපාද සරුර්වේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං පුබ්බං මිලායාති යතෛදං මේ කායෝ තථායාති විනාශ පාවං සුගන්ධං සීතලං කප්පං ප්‍රසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගන්හාතු මුත්තම අදිවාසේතු නොබන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්හාතු මුත්තම
adivase tuno bante sabbang sattaya pujitam anukampang upadaya patigannatu muttama kayena vacha cittena pamadena maya khatam paccayam kama me bante puri paññña tathāgata kayena vacha cittena pamadena maya khatam paccayam kama me dhamma sandittika akālika kayena vacha cittena pamadena maya khatam paccayam kama me sangha supatipanna anuttara imina punya kammena mame bala samagamo satang samagamo hotu yava nibbana pattiya idam me punyam asavakkaya vahang hotu sabba dukkha pamuccetu sadu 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 හොඳයි තිරුවන් සරණයි හැම දිනාටම මම මේ කලින් සඳහන් කරන්න යුතුනා වගේ ඉතින් අද දවසේදී මේ හැම දිනාම එකතු පහදු වෙලා ඉන්නේ බෝට්ටු වෙලින්ටන් බෞද්ධ විහාරස්ථානයේ 2022 වර්ෂයේ පැවැත්වෙන වසාන ධර්ම දේශනා මාලාවේ හැමදාම සෙනසුරාදා හවස 6:00ට ආරම්භ කරෙන්නේ. ඉතින් මේ ධර්ම දේශනා මාලාවේ 4 වෙනි ධර්ම දේශනාවත් සමග ඉතින් අද දවසේදී අපි මේ ධර්ම දේශනාව සඳහා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරන්නට යෙදුණා Mississauga Western Buddhist Monastery and Meditation Center එකට Mississauga පන්සලේ ස්වාමීන් වහන්සේ නමකට ඉතින් අද දවසේදී අපි ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරන්න යෙදුනේ හොඳයි අද දවසේදී අපි ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කරන්නට යෙදුනා බෝට්ලු මිලිටන් බෞද්ධ විහාරස්ථානයේ පැවැත්වෙන වසන දේශනා මාලාවේ 4 වෙනි ධර්ම දේශනාව සඳහා ඒ බෙස්ටින් බුද්දිස් මනාශ්‍රී නැත්තං විසාග බෞද්ධ විහාරස්ථානයේ වැඩවාසය කරන ස්වාමීන් වහන්සේ නමකට ඉතින් අද දවසේදී ඉතාමත් ගෞරවයෙන් අපි ආරාධනා කරන්න යෙදුනේ දයාරංගල කුසල ඥාන ස්වාමීන් වහන්සේට ඉතින් උන්වහන්සේ ගැන සඳහන් කරනවා නම් ඇත්තටම මම මීට අවුරුදු 2කට විතර පමණ වත්තෙන් තමයි ඇත්තටම උන්වහන්සේ ගැන මුලින්ම වට දැනගන්න හම්බුනේ ඉතින් උන්වහන්සේ මේ සාගා විහාරස්ථානයේ වැඩම කරාට පස්සේ තමයි මට හම්බුනේ. ඇත්තටම උන්වහන්සේ ඉතාමත් ලොකු කාලයක් ශාසනික සේවරේ යෙදිච්ච ස්වාමීන් වහන්සේ නමක් ලංකාවේ මහාන වෙලා අවුරුදු 16 දී පමණ මහාන වෙලා ඊට පස්සේ ලංකාවේ පේරාදීනි විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලැබලා ශාස්ත්‍රවේදී උපාධිය අධ්‍යාපනය ලැබලා ඉන් අනතුරුව ඉතාලියෙත් ඒ වගේම ඇමරිකාවෙත් අධ්‍යාපනය ලැබලා තියෙනවා හාවර්ඩ් විශ්වවිද්‍යාලයේත් master degree එකක් කරලා තියෙනවා Buddhist psychology and Buddhist philosophy සම්බන්ධයෙන් ඒ වගේම කැනඩාවේ ඒ වගේම ඇමරිකාවේ ඒ වගේම ඉතාලියේ ඒ වගේම මොස්කව් වල ධර්ම ශාසනික මෙහෙවරවල යෙදෙමින් ඉතාමත් විශාල ශාසනික කටයුතු වල යෙදෙමින් සිටින ස්වාමීන් වහන්සේ නමක් ඉතින් උන්වහන්සේට පාද නමස්කාර පූර්වක ඉතාමත් ගෞරවයෙන් මේ අද දවසේ ධර්ම සාකච්ඡාව ආරම්භ කරන ලෙස මම ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා පෙරවන් සරණයි හැම දිනට කවුරුත් සාදුකාරය පවත්වන්නේ සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධාම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස
नमो तस्य भगवतो अरहतो सम्मा सम्बुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा सम्बुद्धस्य नसुपहत चित्तो हि नावत्तेन सुआनयो नवोचिराहं पुज्जामि कोधो मैनाव तिठति कुद्धाहं न हरुसं ब्रूमि न च धम्मानि कित्तये सन्निगन्हामि अत्तानं संपस्सं अत्थमत्तनोति. දැයි වොටලූ වෙලින්ටන් බෞද්ධ විහාරස්ථානයේ අධිපති වශයෙන් කටයුතු කරන අපේ අනුරුද්ධ හාමුදුරන් වහන්සේ ප්‍රධාන සෙලෝම ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි අද මේ වස්සාන ධර්ම දේශනාව නිමිති කරගෙන මේ පින්කමට සම්බන්ධ වෙන පින්තුන් අතර විශේෂයෙන්ම චම්පිකා නෝන මහත්මිය චම්පිකා ලියනගේ මහත්මිය ඉන්ද්‍රාණි හේමලතා මහත්මිය ඇතුළු කාරුණික වාසනාවන්ත පින්තුනි මුලින් මතක් කළා වගේ අද දවසේ බලාපොරොත්තු වෙනවා මේ පින්කම පැවැත්වීමෙන් විශේෂයෙන්ම අසනීප වෙලා අසාධ්‍ය තත්ත්වයෙන් සිටින ඉන්ද්‍රා නිස්සංක කියන මහත්මියට ඥාතිවරයට නිදුක් නිරෝගී සුව දිගාසිරි ප්‍රාර්ථනා කිරීමට ඒ කරන ප්‍රතිකාර කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලයි ප්‍රාර්ථනා කරන්නේ. ඒ වගේම මෑණියන් චම්පිකා මහත්මියගේ මෑණියන් ඉන්ද්‍රාණි හේමලතා මෑණියන්ට නිදුක් නිරෝගී සුව දිගාසිරි ප්‍රාර්ථනා කරනවා. ඒ වෙනුවෙන් චම්පිකා මහත්මියත් මෑණියනුත් විහාරස්ථානයට ගිහිල්ලම මේ ධර්ම දේශනාවට සම්බන්ධ වෙලා වෙනවා කියලා මට මතක් කරලා පන්සලට ඇවිල්ලා කලින්ම පරිස්කාර පූජ කරලයි ගියේ. ඉතින් ඊට අමතරව බලාපොරොත්තු වෙනවා කරුණාදාස ලියනගේ ආදරණීය පියාණන්ට පින් අනුමෝදන් කරන්නට. එයින් පස්සේ ධර්මදේශකයන් වහන්සේ ඇතුළු සියලුම ස්වාමින් වහන්සේලාට ධර්ම අවබෝධයත් ධර්ම ශ්‍රවණය කරන හැම දෙනාටම ධර්ම අවබෝධයත් අපේක්ෂා කරනවා. ඉතින් වස් කාලය තුල මේ පැවැත්වෙන්නේ සිව්වැනි ධර්මදේශනාව කියලායි අපේ හාමුදුරුවෝ මතක් කළේ. ඉදිරි කාලය තුල අපි අවබෝධය අරමුණු කරගෙන ඒ වගේම අපේ ප්‍රඥා ඉන්ද්‍රිය වැඩිම අරමුණු කරගෙන අපි තුල කෙලෙස් තුනී වීම අරමුණු කරගෙන අපි උපන් යම්කිසි අකුසලයක් වෙත්නම් ඒවා දුරු වේවා කියන වීරිය ඇති කරගෙන මේ ධර්ම දේශනාවට සම්බන්ධ වෙන්නට සුනාත මනාව ශ්‍රවණය කරන්න ධාරේත මනාව ධාරණය කරගන්න චරාත ධම්මේ ඒ අනුව හැසිරෙන්න කියන අවබෝධය හිත ඇතිව තැන්පත් වන්නට කියන කාරුණික දහම් අවවාදය සමගින් මේ ධර්ම දේශනාව අපි ආරම්භ කරමු. ඉතින් අද මම ගාථා ධර්මයකින් මතක් කළේ අපිට පුළුවන් නොයෙකුත් ආකාරයෙන් අවබෝධයන්ට එළඹෙන්නට අපේ මනස සංසුන් කරගන්නට ඒ ගාථා ධර්මයන් භාවිත කරන්නට විශේෂ ගාථා ධර්මයක් තියෙනවා. එය තියෙන්නේ අපේ ත්‍රිපිටකාගත සංයුත්ත නිකායේ සංඝාතා වග්ග පාළියේ. ඒ කියන්නේ ගාථා සහිත කොටසේ ගාථා තියෙනවා හැමතැනම. මේ කොටස වැඩිපුර ගාථා තියෙන නිසා කතන්දර අඩුවෙන් ගාථා වැඩියෙන් තියෙන නිසා සංඝාතා වග්ග පාළි කියලා නම් කරලා තියෙනවා. එහි තියෙනවා මේ සක්ක සංයුත්තය කියලා ශක්‍ර දේවේන්ද්‍රයා සම්බන්ධව සිදුවෙච්ච දේවල් එකතු වෙලා තියෙන එකතුවක් සංයුක්තයක් කියන්නේ එකට. ඒක තුන්වෙනි වර්ගයේ තුන්වෙනි කොටසේ තියෙනවා දුබ්බන්නේ කියන සූත්‍රය. දුබ්බන්නේ කියලා කියන්නේ කැතයි කියන එක. කැතයි කියන්නේ දුර්වර්ණයි කියන අදහසින්. එතකොට කැත කෙනෙක් කියලා අපි මිනිස්සු දිහා බලලා කියන කැත කතාව නෙමෙයි මෙතන තියෙන්නේ. මේ කෝපය නිසා
කැතවීම ගැන. කෙනෙක් කෝපයට පත් වුණාම පිලිස්සෙන සුළු භාවයට පත් වෙනවා. එතකොට ගින්නකට අහු වුණා වගේ ඒ කෙනා ඇවිලෙනවා කියලා අපි ගින්දර නොදැක්කට ඇවිලෙමින් ඉන්නේ කියන තැන අපි ඉන්නවා හිතින්. අපි ඒ හින්දා අර කරන්ට් වයර් එකක් වගේ අල්ලන්න යන්නේ නැහැ, ඈත් වෙලා ඉන්න ගන්නවා. ඉතින් මේ ශක්‍රදේවේන්ද්‍රය කියලා කියන්නේ වැඩිපුර නවෝ චිරාහං කුජ්ජාමි, වැඩි වෙලා කෝපය තියාගෙන ඉන්නේ නැති කෙනෙක් ශක්‍රදේවේන්ද්‍රයමයි කියන්නේ. මේක බුදුහාමුදුරුවෝ ශ්‍රාවක භික්ෂුන් වහන්සේලාට දේශනා කළ විදිය තමයි මේ තියෙන්නේ. කෝධෝ මයි නාව තිට්ඨති, මා තුළ ක්‍රෝධය කියන එක වැඩි වෙලා තියෙන්නේ නැහැ. එතකොට එතනින් අපි ආරම්භයක් ගනිමු. එක මහත්මයෙක් ඉන්නවා, ඒ මහත්මයා විවාහකයි. එතුමා ඔස්ට්‍රේලියාවේ යන්න පිටත් වෙන්න කලින් එතුමා කෝල් එකක් දෙනවා. කලින් සම්බන්ධතාවයක් තිබිච්ච, විවාහයට පෙර හොඳ හිතවත්කමක් තිබිච්ච, බඳී කියලා හිතෙන තරම් සම්බන්ධතාවයක් තිබිච්ච නෝන කෙනෙක්ට. ඉතින් මේ නෝන හරි සතුට වෙනවා, ඔස්ට්‍රේලියාවට එනවා කිව්වහම එන්න අපි ඩිනර් එකක් ලෑස්ති කරන්නම් කියලා කියනවා. ගිහිල්ලා ඒ කාන්තාවත් අර ස්වාමි පුරුෂයත් එක්ක දැන් මේ අවුරුදු 10කට විතර පස්සේ විවාහ වෙලා එතකොට තමයි මේ ගමන සිද්ධ වෙන්නේ. එතකොට ඒ ස්වාමි පුරුෂයත් මේ කවුද කියලා එන්නේ කියලා දැනුම් දීලා මේ ඩිනර් එකට සම්බන්ධ වෙනවා. ඉතින් එතනින් පස්සේ සති දෙකක් වගේ කාලයක් ඇතුළත මේ හිතවතා ඉන්නවා කියලා දන්න නිසා මේ කාන්තාව නැවත අර සම්බන්ධතාවේ අලුත් වෙලා යලි යලි දකින්න ඕනේ කියලා හිතක් ඇති කරගන්න. එතකොට මේක ස්වාමි පුරුෂයාට ලොකු ගැටලුකාරී තත්වයක්. මොකද මේ ඉතිහාසය දන්න නිසා තමන්ගේ විවාහය දෙදරා යන්න පුළුවන් තත්වයට පත් වෙයි කියලා හිතෙනවා. දැන් මේ අතරේ ඒ කාන්තාව එහෙම මේ පුජ්‍යලයා ගැන හිත හිත ඉඳිද්දි මේ පුජ්‍යලයා ඉන්නවා එක්තරා ප්‍රියසාදයක රෑ 11 විතර වෙද්දි කෝල් එකක් එනවා. කෝල් එකේ තියෙන්නේ අර කාන්තාව කියනවා මට දැන් ඔයාව දකින්න ඕනේ කියලා. එතකොට මේ දීමතින් ඉඳිද්දි යාළුවාට කියනවා මේ මෙහෙම එක්කෙනෙක් එන්න අහනවා ඇඩ්‍රස් එක මොකක්ද කියලා. එතකොට ඇඩ්‍රස් එක කිව්වහම පැයක් දුරයි කියනවා. එතකොට යාළුවා කියනවා එන්න පැයක් යනවා, 12 වෙයි එනකොට කමන්න එන්න කියලා. එතකොට ඒ කාන්තාවෙන් ස්වාමියත් එක්ක ඉන්නේ ඇවිල්ලා හග් එකක් දීලා ටෑග්ගක් දීලා එතනින් එහාට ඒ අය කිසිම වෙනත් ඒ ඔස්ට්‍රේලියාවේදී ගන්න දුරක් වෙන්නේ නැහැ. ඉතින් මේ ටෑග්ග හම්බුණාට පස්සේ මේක බීමතෙන් හිටිය නිසා ඔහි ඒ ගෙදරම තියලා අර හිතවතා යනවා තමන් නිදාගන්න තිබෙච්ච ඥාති ගෙදරට. ටික දවසක් ගියන් පස්සේ අර ගෙදරින් කතා කරනවා දැන් යන්න ළඟයිනේ අයියේ, ඔයාගේ ටැග්ගක් තියෙනවා මෙහෙ, මේක මේ අපි ගෙනත් දෙන්න කියලා. මෙයා කියනවා ඕක මේ මට ඕන නැහැ, ඔහි තියෙන්න දෙන්න කියලා. ඊට පස්සේ කියනවා නෑ ඒක ඔයාට හම්බෙච්ච එකනේ, අපි ගෙනත් දෙන්න කියලා. දැන් මේ අරගෙන ආවට පස්සේ ආයෙත් දවස් කිහිපයක් යනකොට මෙයාට අමතක වෙනවා මේ ටැග් තිබුණයි කියලා. ඒක ඒ ගෙදර අය කියනවා මේ ඔයාට හම්බෙච්ච මේකක් තියෙනවා, අර ගෙදරිනුත් මෙහෙට ගෙනත් දුන්නා, මේක මේ ඔයා දැන් පැක් කරන්න කියලා දෙනකොට කියනවා නෑ මේක ඔහි මෙහි තිබුණාද මොකක්ද දන්නේ කියලා. ඊට පස්සේ අරගොල්ල පෙරැත්ත කළා කියලා නෑ මේක ඔයාගේ එකක් නේ, ඔයා අරගෙන යන්න. ඊට පස්සේ ගෙදර අරගෙන යනවා ලංකාවට. ගෙනිහිල්ල බලනකොට මේ තමන්ගේ බිරිඳ මේක විවෘත කරනවා. ලංකාවේදී විරින්දට පේනවා මේක ලියුමක් ලියලා තියෙනවා. එතකොට නැවත මේ අපි එකතු වෙමු කියන අදහස තමයි එතන තියෙන්නේ. ඉතින් මේක මහ පවුල් දෙදරා යෑමක් දක්වා යාගෙන එන බව අර හිතවතාට පේන්න ගන්නවා. එක අතකින් තමන් දීලා හිටිය වෙලාවේ කල්පනා කරන්න නැතුව මේ ටැග් ගෝහි දාලා ගියා. ඒ අතරේ තමන් නොහිතන විදියට කෝල් එකක් දුන්න එනවයි කියලා. ඊට පස්සේ අර කාන්තාවට නැවත තමන්ගේ ස්වාමියාත් අතහැරලා මේ පුජ්‍යලයට දරුවෝ 4 දෙනෙක් ඉඳිද්දිත්, ඒ කාන්තාවට දරුවෝ 3 දෙනෙක් ඉඳිද්දිත් මේ පුජ්‍යලයම ඕනයි කියන දැඩි
මේ අවිද්‍යාවට දැඩි ලෝභයටපත් වෙන ඉතින් මේ පුජ්‍යලයාට එහෙම කරන්න හිතුනේ නැති වුණාට බිරිඳට ඒ ගැන බයක් ඇති වෙනවා මොකද ෆෝන් එකට කෝල් එකක් එනවා ඕස්ට්‍රේලියාවේ ඉන්න කාන්තාවගෙන් මම ලංකාවට එනවා එතකොට මම අපේ මහගෙදර ඉන්නේ ඔයා එන්න ඉතින් මේ ගනුදෙනුව මෙහෙම යන්නේ කොහොඳ නැති නිසා මේ පුජ්‍යලයා එතනින් එහාට නැවතත් ඒ සබඳතාවය කඩලා දාන හැබැයි අර බිරිඳට ඇති වෙච්ච සැකය ගෙදර ලොකු දෙදරා යෑම ඇති වෙලා ඊට පස්සේ ප්‍රශ්න කිරීම ඇති වෙලා ෆෝන් එක චෙක් කරන තත්ත්වයට පත් වෙලා බයක් ඇති වෙලා දරුවන්ට කියලා තාත්තා යන තැන් බලන්න කියලා ඒ වගේ ප්‍රශ්න මාලාවකට පත් වෙලා එතකොට කල්පනා කරන්න ඇයි මේ වගේ කතාවක් වස් කාලේ මේ වගේ දේශනාවකදී මම මුලින්ම ගෙනාවේ කියලා. මේක ගේන්න හේතුව තමයි අපේ අද සමාජේ වෙන දෙයකින් තමයි අපිට මේ ධර්මයට පිවිසෙන්නට පුළුවන් වෙන්නේ. මේ ඔක්කොගෙම තියෙන්නේ දෙයක් අහපු දෙයක් ඒ වගේම හිතේ ඇතිවෙච්ච සැකයක් ඒ වගේම තෘෂ්ණාවක් මේ ඔක්කොම තමයි ක්‍රියාත්මක වෙන්නේ. බැලුවහම අකුසල මූල මැත්තේ තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. ලෝභයෙන්, ඒ වගේම තරහෙන්, ඒ වගේම මුලාවෙන්, වැරදි අවබෝධයෙන්. එතකොට තමන්ට හරි දේ, වැරදි දේ පේන්නේ නැත්තේ තමන් මුලා වෙනවා දැඩි ආසාවල්, දැඩි ලෝභයන් පස්සේ ගිහිල්ලා. එහෙම දැඩිසේ තමන්ගේ ජීවිතය අමාරුවේ පත් කරගන්න තරම් තෘෂ්ණාවක් පහළ වෙන්නට සසර හේතු අර දෙන්න අතර යම් ආකාරයකින් තිබෙනවා කියලා අපි හිතමු. හැබැයි මේ හේතු දැන් වාරණය කරන්නත් හේතු තියෙනවා. ඒ කියන්නේ තම තමන් වෙනත් විවාහයන් කරගෙන වෙනත් ස්වාමිවරු බිරිඳවරු සමග දරුවන් සමග තමන්ගේ ජීවිතය ගොඩනගාගෙන ඉවරයි. ව්‍යාපාර ගොඩනගාගෙන ඉවරයි. අලුතෙන් පටන් ගන්නට යොතින් අර සැක සංකායක අර තම තමන්ගේ ජීවිතවලින් එහා පැත්තට යන්න යනවනම් හේතුව වෙන්නේ තමන් ඇති කරගන්නා වූ ආසාවල්ම තමයි. එතන අර ලංකාවේ ඉන්න බිරිඳ කෝපය කියන එකටම විටින් විට යනවා. එතකොට සැමියා ගෙදර ඉන්න ප්‍රමාද වෙනකොට බය වෙනවා. ඉතින් ඒ වගේ තත්වයකින් කෝපයෙන් හැසිරෙද්දී කන්න බොන්න උයන ඒ වගේ රස නැති වෙලා එනවා. ඊට පස්සේ එක්ක සමහර දවසට හොඳින් හොයනවා, සමහර දවසට හොයන්න ගිහිල්ලා කොහෙද ඉන්නේ කියලා. ඉතින් මේක වදයක් බවට පත් වෙනවා. එතකොට අර වෙනත් සබඳතාවයකට නොගියත් තියෙන විවාහය දෙදරා යෑම දක්වා අනවබෝධය හරහා වෙන්නට පුළුවන්. හැබැයි පසුව ඒවා අවබෝධයට පත් වෙලා ඒ දෙදෙනාම විශ්වාසය කියන එක තහවුරු කරගෙන දැනට සාමකාමීව ඉන්නවා. ඉතින් ආයේ විදේශගත වීමක් හෝ ඕස්ට්‍රේලියාවේ යෑමක් හෝ වෙනවා නම් මේක නැවත ගැටලුවක් බවට පත්වීම වෙන්නට පුළුවන්. ඉතින් මේ එක කතාවක් විතරයි. මෙහෙම තවත් බොහෝ කතන්දර අද සමාජයේ අපි දන්නවා තියෙනවා. ඒත් මතක් කරලා බලන්න. තරහ කියන එක කාලයක් තිස්සේ අපේ හිත්වල සංසාරේ කාලයක් තිස්සේ ඇවිලිලා තියෙන දෙයක්. ඔයත් අහලා තියෙනවද නැහැ ගීතයක තියෙනවා ප්‍රාණ සමපෙම දෝහි වූදා ආත්මයවිය කටෝර කියලා. තමන්ගේ ප්‍රාණ සමපෙම කියලා කියන්නේ තමන් ආදරය කරන සැමියා. මේ සැමියා දරුවෝ නැති නිසා අම්මගේ කීම අහලා වෙනත් භාර්යාවක් එක්කගෙන ඇවිල්ලා ඉන්නවා ගෙදර අර භාර්යාවටත් ඉන්න කියලා. එතකොට මේ භාර්යාවට ලොකු දුකක්, වෛරයක්, ඉරිසියාවක් ඇති වෙනවා. ඒ අතරේ ඇහෙනවා සිහින් කෙන්දිරිලි කෝල හසරැල්ලි දවයි මාහද කුටීර. හිහින් කෙන්දිරිලි ඇහෙන ඒවා, ඒ වගේම කෝල හසරැලි ඇහෙන ඒවා, හිනා වෙන ඒවා ඇහිලා හදවතේ කුටීර දැවෙන්න ගන්නවා. එතකොට ඇනුම් හි වර්ෂා මැද ලය දෙපලු කෙරුවා කෙටේර. අම්මා ඇනුම් පද කියනවා, අර බිරිඳත් හිනා වෙනවා. ඒවා හි වර්ෂා වගේ ලය දෙපලු කෙරුවා. හදවත දෙපලු කරන්න පුළුවන් වචන ඇහෙනවා. කඩු වගේ වචන ඒවා ඇහෙනවා. මොකද
ඔබ වැඩක් නැහෙනේ හිටියට ඒකනේ මේ දරු සම්පතක් අපේක්ෂා කරන්නේ මේ પરම්පරාවරක ගන්නෙ නෑ මේ වෙනත් බිරිඳක් එක්ක ආවි කියලා. එතකොට අර අසාධාරණයට පත් උනායි කියලා හිතන උපේක්ෂාව රහිත බිරිඳත් අනිත් බිරිඳත් අතර ගැටීමක් හටගන්න මේ කාලි කතාවේ තියෙන්නේ අන්න ඒ විදිහේ කෝපය වෛරය දලුලාගෙන ආපු සිදුවීමක්. ඒක ගීතයට නැගිලා තියෙනවා රුහුණුකෙත ධම්මදේව හාමුදුරුව අතින් කාංචන අනුරාධි ගායිකා විසින් කියවෙන අහලා බලන්න. මිලියන ගණනාවක් බල්ලා තියෙන මිලියනයක්කට ආසන්න ගාන හෝ ඊට වැඩි ප්‍රමාණයක් බල්ලා තියෙන ගීතයක්. ඒකේ තියෙන පළ තියෙන ගස් වටිනවාමයි සැකක් නැහැ එය සත්‍යයි. මේ ගෙඩි හැදෙන ගස් වටිනවද? එතකොට වඳ බැහැපු මං කොහොඹ ගානයි කදුරු වාගේ තිත්තයි. මම වඳයි. මම කොහොඹ කදුරු වගේ තිත්ත කෙනෙක්. මගෙන් රස ඵල කවුරුත් බලාපොරොත්තු වෙන්නේ නැති හින්දා මාව ගණන් ගන්නේ නැහැ. මගෙන් වැඩක් ඵලක් ගන්නව නම් උයන පිහන වගේ අර ගහක හෙවණට වගේ අපේක්ෂා කරනවා මිස වෙන දෙයක් කෙරෙන්නේ නැහැ. බුදු පුදට වූ වරම් ලද්දේ මලින් සැරසුණු ඉත්තයි. බුදුහාමුදුරුවන් පූජා කරන්න මලින් සැරසිලා තියෙන ඉති තමයි පාවිච්චි කළේ. මගේ හිමිට මං පණ ඇරලා පෙම් කළා සමිඳුනි සත්තයි. එතකොට මේ බුදුහාමුදුරුව ළඟට මෙනකම් මේ වෛරය පරම්පරා ගණනාවක් එනවා. මොකද මේ කාන්තාවට හිතෙනවා අර කාන්තාව ගැබ් ගන්නා හැම අවස්ථාවකම ගැබ නසන්න. අනිත් කාන්තාව බිය වෙලා ගැබ ගැන නොකිය ඉඳලා අන්තිමට අවසානයේදී වස අර කාන්තාව දැනගෙන වස දීලා මැරෙන අවස්ථාවේ වෛර බැඳ ගන්නවා. උපනුපන් භවයක යකින්නක් වෙලා එනවායි කියලා. දෙන්නම වෛරයේ හේතු හදාගන්නේ මේ සමාජයේම ඇතිවෙන හේතු නිසා. ඉතින් දෙදෙනාටම වෛරය කියන එක ඇතිලි ඇතිලි ඇවිල්ලා අන්තිමේදී සසර දුර වූවාට සක්කඩක්සේ පැලුණු හෘදය කොහොම හරි මං වහන්න. එක කාන්තාව කියන මේ හෘදය පැලිලා තියෙන්නේ වේදනාවෙන්. ඒක මම මහ ගන්නවා. කෝන්තරවල කැලැල් නුඹගේ දෙපා මුලදිම වහන්න. සැමියාට කියනවා නුඹගේ දෙපා මුලදිම මේ කෝන්තර කැලැල් මං මහ ගන්නවා. කැලැල් නැති කරගන්න. සසර දුර වූවාට කම් නැහැ යශෝදරා මුණ ගැහෙන්න. යශෝදරා කියලා කියන්නේ තනි වූ කාන්තාවක් එක්තරා අවස්ථාවක. ඇයව තනි කර සමිඳුගේ දුක දරාගත් හැටි අහන්න. ඇයව තනි කරලා බුදුහාමුදුරුවෝ ගියේ කොහොමද කියලා අහන්නම් කියන තැන තමයි මේ එක යක්ෂ කාන්තාවක් ඉන්නේ. ඇය හිතනවා ස්වාමින් වහන්සේ බුදුරජාන් වහන්සේ ඔබ වහන්සේ බුද්ධත්වයට පෙර යශෝදරාව බැහැර කරලා ඉවත් කරලා පුතත් එක්ක දාලා මාලිගයෙන් ගිය වෙලාවේ ඇයට ඇති වෙච්ච වේදනාව ඇය දරාගත්තේ කොයි විදියටද? ඒක අහන්නම්. එතකොට තමයි මගේ හිත සුවපත් වෙන්නේ. ඒ කියන්නේ මේ කාන්තාවගේ සැමියා වෙනත් කාන්තාවක් සමග ඒ විදියට අර විවාහයේදී තවත් පියවරක් යෑමේ දුක මේ කාන්තාව වින්දා. ඒ දුක ඇලීමත් එක්ක එන දුකක්. ඒක දරාගත්තේ කොහොමද කියලා අහන්න කියලා. එතකොට මේ සමාජයේ තුලම තමයි වෛරය ක්‍රෝධය මේ ගිනි හටගන්නේ. එතකොට යම් කිසි හිදසක් බුරුලක් තියෙන තැනක වෙනත් කෙනෙක්ගේ ඇල්ම බැල්ම එන්නට පුළුවන්. එතකොට අපි මොනවා හරි දෘෂ්ටි හරි දිට්ටි හරි එහෙම කිව්වට ඇත්තටම තියෙන්නේ තමන්ගෙම හිතේ ඇතිවෙන්නා වූ විපල්ලාස වෙන්නට පුළුවන්. ඉතින් මේකෙදි චක්‍රදේවේන්ද්‍රය කළේ මොකද්ද කියලා තමයි අද අපි අහගන්න යන්නේ. මොකද මේ දුබ්බන්‍ය සූත්‍රයේ තියෙන කතාව ඇත්තන්ට හරි වැදගත්. මේ සරත්නෝර ජේතනාරාමේ බුදුරජාන් වහන්සේ වැඩ ඉඳිද්දි තමයි මේ දේශනාව පැවැත්වෙන්නේ. භූතපුබ්බම් භික්කවේ පෙර කාලික මහණෙනි අඤ්ඤතරෝ යක්ඛෝ එක්තරා යකෙක් දුබ්බන්නෝ කැත යකෙක් ඕකෝටිමකෝ මිටි යකෙක් සක්කස්ස දේවානමින්දස්ස ආසනේ සද්දවිඳුගේ ආසනේ නිසින්නෝ හෝති. මේක පඬුපුල් ආසනේනේ. මේක යඳුන් ගණනාවක් උසක තියෙන රතු ආසනයක්.
මේ ආසනය තුළ බුදුහාමුදුරුව වැඩ ඉඳලා තියෙනවා. ඊට පස්සේ තවත් විශේෂ සක්දෙවිඳුගේ ආරාධනාවෙන් දිව්‍ය විමානයට ගියපු දෙවිවරු දිව්‍ය නායකයෝ හඳගෙන ඉඳලා තියෙනවා. ඉතින් ඒ වගේ ආසනයක් සාමාන්‍යයෙන් විශේෂ ආසනයක් කියන්නේ තවත් හේතුවක් තමයි මනුෂ්‍ය ලෝකේ කාට හරි හිත උණු වෙන යම්කිසි හොඳ සාධාරණ කෙනෙක්ට මොනව හරි උදව්වක් ඕනේ කියලා හිතුණොතින් මේ ආසනේ රත් වෙනවා. එතකොට සක්දෙවිඳුගේ පිහිට ලැබෙනවා කියලා අපි දන්නවා. පඬුකුල් ආසනේ රත් වෙනවා කියලා. මේ පොඩි කාලේ එහෙම හිතනවා. ඒක මේ ධර්ම සාහිත්‍යයේ තේ විදිහටම තියෙනවා. ඉතින් මේ ආසනයේ තුල අර කැත මිටි යකෙක් යකෙක් කියලා කිව්වට ඇත්තටම ඔය බෝම්බස්ට හෝ ඒ කියන්නේ භූමියට ආසන්න හෝ වෙනත් ආකාශස්ත යක්ෂයෙක් නෙමෙයි මේ. මේ එන්නෙම බ්‍රහ්මෙක් තමයි චක්‍ර දේවේන්ද්‍රයාගේ ඉවසීම පරික්ෂා කරන්න ඇවිල්ලා මේ ආසනේ ඉඳගන්න. ඉඳගත්ත ගමන් ඒ කියන්නේ චක්‍ර දේවේන්ද්‍රයා හිටියේ නැති වෙලා. තත්‍ර සුදම් භික්කවේ එහිදී මහණෙනි දේවා තාවතිසා තවතිසාවි දෙවිවරු උජ්ජායන්ති ඒගොල්ලෝ කෑමර දෙන්න ගත්තා කීයන්ති ඒක වචන ප්‍රහාර එල්ල කරා විපාචෙන්ති එලව ගන්න උත්සාහ කරා. එතකොට ඒගොල්ලෝ කිව්වේ මේ විදිහට අච්චරියම් වතබෝ පුදුම වැඩක් නේ අභූතං වතබෝ මේක කලින් වෙච්ච නැති දෙයක් නේ අයං යක්කෝ මේ යක්ෂයා දුබ්බන්නෝ කැත යක්ෂයා ඕකෝටිමකෝ මිටි යක්ෂයා සක්කස්ස දේවානමින්දස්ස ආසනේ නිසින්නෝති සද්දෙවිඳුගේ ආසනේ හිඳගත්තා කියලා. යතා යතා කෝ භික්ඛවේ දේවා තාවතිංසා උජ්ජායන්ති කීයන්ති විපාචෙන්ති කොයි කොයි විදියටද තවතිසාවේ දෙවිවරු කෑමොර දෙදී වචන ප්‍රහාර එල්ල කර කර මේ යක්ෂයව එලව ගන්න ඕනේ කියලා කෑගහුව තරමට තතහා තතා ඒ තරමට සෝයක් හෝ ඒ යක්ෂයා අභිරූප තරෝච්චේව හෝති වැඩියෙන් වැඩියෙන් ලස්සන වෙන්න ගත්තා දස්සනීය තරෝච පෙනුමෙන් දකින්න ආකර්ශනීය වෙන්න ගත්තා පාසාදික තරෝච එන්න එන්න බොහොම සුන්දර කෙනෙක් වගේ පේන්න ගත්තා. මේක නෙමේ බොහෝ දුරට වෙන්නේ තරහ ගිහිල්ලා ඉන්න කෙනෙක්ට නම් බනින්න බනින්න තරහ වැඩි වෙනවා ලස්සන වෙන්නේ නැහැ. මෙතන මේක උපක්‍රමයක්. ඒ කියන්නේ බනින්න බනින්න ලස්සන වෙන්න ගන්නවා. ඉතින් අන්තිමට ලස්සන වැඩි වෙලා අර ඒ ආසනෙන් එලව ගන්න බැරි වෙනකොට අතකෝ භික්ඛවේ දේවා තාවතිසා ඊට පස්සේ මහණෙනි තාවතිසා දෙවිවරු යේන සක්කෝ දේවාන බින්දු සක්දෙවිඳු දෙවියන් අතර ඉන්ද්‍ර වූ සක්දෙවිඳු කොතැනද හිටියේ තේනුප සංකමින්සු එතෙන්ට ගියා. උපසංකමිත්වා සක්කං දේවානමින්දං ඒතද වෝචු ගිහිල්ලා සක්දෙවිඳුට ප්‍රකාශ කළා ඉද්ධතේ මාරිස අඤ්ඤතරෝ යක්ඛෝ මේ බලන්න මිත්‍රය එක්තරා යකෙක් දුබ්බන්නෝ කැත යකෙක් ඕකෝටිමකෝ මිටි යකෙක් සක්කස්ස දේවානමින්දස්ස ආසනේ නිසින්නෝ සක්දෙවිඳුගේ ආසනේ හිඳගත්තා. තත්‍ර සුදම් මාරිස දේවා තාවතිංසා උජ්ජායන්ති කීයන්ති විපාචති. එතකොට මේ තාවතිංස දෙවිවරු පිළිකුලෙන් පහත් කොට මේ යක්ෂව එලව ගන්න කෑගැහුවා. හැබැයි අච්චරියං වතබෝ අද්භූතං වතබෝ අයං යක්ඛෝ දුබ්බන්නෝ ඕකෝටිමකෝ සක්කස්ස දේවානමින්දස්ස ආසනේ නිසින්නෝ හෝති යතහ යතා මාරිස දේවා උජ්ජායන්ති කීයන්ති විපාචෙන්ති තතහ තතා සෝ යක්ඛෝ අභිරූප තරෝචේව හෝති දස්සනීය තරෝච පාසාදික තරෝචාති. මේ යක්ෂයව එලව ගන්න කෑගහන්න අභිරූප තරෝච ලස්සන වෙන්න ගත්තා දස්සනීය තරෝච සුන්දර දර්ශනීය කෙනෙක් බවට පත් වෙන්න ගත්තා පාසාදික තරෝච
පැහැදින කෙනෙක් බවට දැක්කහම පැහැදින කෙනෙක් බවට පත් වෙනවා. සෝහි නූන මාරිස කෝද බක්කෝ යක්කෝ භවිස්සතිති. ඒකාන්තයෙන් මේ යක්ෂයා ක්‍රෝධය තමයි කනව ඇත්තේ. ක්‍රෝධය අනුභව කරන යකෙක් වෙන්න ඕනි මේ යකා කියලා කිව්වා. එතකොට වටපිට බලන්න ගෙදර ක්‍රෝධය කන යකෙක් වැහිලා ආයේ ක්‍රෝධය නොකන යකෙක් බවට පත් වෙන කෙනෙක් ඉන්නවනම් මේ කියන සිදුවීම වගේ තමයි. හැබැයි ශක්‍රදේවේන්ද්‍ර මේක හොඳට අහන් ඉඳලා තේරුම් ගත්තා. ඒ කියන්නේ බනින්න බනින්න ලස්සන වෙන කෙනෙක්. මෙතන මොකක් හරි විශේෂත්වයක් තියෙනවා කියලා තේරුම් ගත්තා. අතකෝ භික්ඛවේ සක්කෝ දේවානමින්ද. ඊට පස්සේ දෙවියන් අතර නායක ශක්‍රයා යේනසෝ කෝදබක්කෝ යක්කෝ තේනුප සංකම. ඒ ක්‍රෝධය කන යක්ෂයා කොතැනද හිටියේ එතෙන්ට ගියා. උපසංකමිත්වා ගිහිල්ලා ඒකාංසං උත්තරාසංගං කරිත්වා උතුරු සලුව ඒකාංස කරගෙන දක්ෂින ජානු මණ්ඩල පතවියං නිහන්ත්වා දකුණු දන්න මණ්ඩල පොළවේ උබාගෙන දැන් පෘථිවිය එබව කියලා කියන්නේ. එතකොට දිව්‍ය තලයේ දිව්‍ය භූමිය කියලා අපි හිතමු. යේනසෝ කෝදබක්කෝ යක්කෝ ඒ ක්‍රෝධය අනුභව කරන යක්ෂයා කොතැනද තේන උපසංකමි එතෙන්ට ගිහිල්ලා තේන අංජලින් පනාමෙත්වා ඒ යක්ෂයා වෙත ඇඳිලි බැඳගෙන මේ විදියට ඇඳිලි බැඳගෙන ප්‍රණාමයෙන් පනාමෙත්වා තික්ඛත්තුම් වාර තුනක් නාමං සහවේති නම ඇහෙන්නට සැලැස්සුවා. කාගේ නමද? තමන්ගේ නම. සක්කෝහං මාරිස දේවානමින්දු. මිත්‍රය මමයි මේ දෙවියන්ගේ නායක ශක්‍ර කියලා කියන්නේ. තුන් පාරක් කිව්වා. මිත්‍රය මම තමයි මේ දෙවියන්ගේ නායක දේවා දෙවියන්ගේ ඉන්ද්‍ර වූ ශක්‍ර කියලා කියන්නේ. මිත්‍රය මම තමයි දෙවියන්ගේ නායක ශක්‍ර කියලා කියන කෙනා කියලා අර එතන නිහතමානී බවක් නැමෙන සුළු බවක් පෙන්වනවා. එහෙම කිව්වහම නාමං සාවේසි නම ඇහෙන්නට සැලැස්සුවා. එතකොට තථා සෝ යක්කෝ එහෙම කියන්න කියන්න ඒ යක්ෂයා දුබ්බන්න තරෝචේව අහෝසි තව තව දුර්වර්ණ වෙලා ගියා. ඕකෝටිමක තරෝච මේටිත් වෙලා ගියා. ඒ කියන්නේ එන්න එන්න දැන් අතුරුදහන් වෙගෙන යනවා. අතුරුදහන් වෙන්න හේතුව උනේ අර තමන් නැමිලා තරහ ගන්නේ නැතිව අනිත් දෙවිවරු වගේ තරහින් පිළිතුරු දෙන්නේ නැතුව නම්‍යශීලීව මේ මම තමයි සක්දෙවිඳු කියලා නිහතමානීව කරපු ප්‍රකාශය නිසා. අන්තිමට මොකද උනේ? දුබ්බන්න තරෝචේව හුත්වා ඕකෝටිමක තරෝච තත්තේ වන්තර දහායිති. ඊටාම අවපැහ ගැන්විලා තත්තේව එතනම අන්තර දහයි අතුරු දහන් වෙලා ගියා. ඕකෝටිමක තරෝවල මිටිම වෙලා අතුරු දහන් වෙලා ගියා. තරහත් එහෙමනේ. නිවෙන දෙයක් ආවහම් නිවිලා කෝයේ අකා කියලා හොයාගන්න බැරි තරමට නැති වෙලා යනවා. එතකොට මහ වරුසාවට පසුව නැගෙන සඳ වෙනදාටත් වැඩියෙන් එළියයි. නෝකාඩුවට පසුව ඔබේ වත ඒ එළියට වැඩියෙන් එළියයි කියලා අර අපිට ලස්සන පේන්න ගන්න. එතකොට මහ වරුසාවට පසුව නැගෙන හඳ කියන්නේ කළු කරලා පරිසරේම අඳුරු වෙලා තිබිලා වැහැලා දැන් හඳ පායලා වෙනදට වැඩිය එළිය. එතකොට දිරින්දයි සැන්නේයි අතරේ යම්කිසි නෝකාඩුවක් ඇති වෙලා ඔබේ වත මුහුණ
වෙන ඒ එළියටත් වැඩියෙන් එළිය. එතකොට ඒ එළිය කියන එක අපිට පේන්නේ හදවත තුලින්. කෙනෙක්ට තරහ ගිහිල්ලා ඉන්නකොට අපි ඒ අය කියන දේ අපිට ඇහෙන්න ඕන නෑ. හැබැයි අපිට පැහැදිලිවම මේ තරහෙන් ඉන්නේ කියලා හොඳටම පේනවා. එහෙමනම් මෙතන මේ දුබ්බන්‍ය සූත්‍රයේ සංයුත්ත නිකායෙන් අපිට උගන්වන්නේ මෙන්න මේ වගේ දෙයක්. තක්ක දේවේන්ද්‍රයම කියනවා අතකෝ භික්කවේ සක්කෝ දේවානමින්දෝ දෙවියන් අතර නායක ශක්‍රයා සකේ ආසනේ නිසීදිත්වා තමන්ගේ ආසනේ ඉඳගෙන දේවේ තාවතින්සේ අනුනයමානෝ දෙවියන් තවතිසා දෙවියන් සනසවමින් තායන් වේලායන් ඒ වෙලාවේ ඉමං ඉමා ගාථායෝ අභාසි මෙන්න මේ ගාථා දෙක මේ ගාථා දේශනා කළා. එතකොට ගාථා දෙකේ තියෙන්නේ න සූපහත චිත්තෝම්හි මගේ හිත මොකද්ද මගේ හිත අර නොපෙළුණු ස්වභාවයකින් ඉන්නේ චිත්තෝම්හි සිතක් ඇත්තෙක් වෙමි. එතකොට නොපෙළුණු හිතක් ඇත්තෙක් වෙමි. බලන්න එහෙම කෙනෙක්ගේ හිතේ තියෙන නිවීම නිදහස. නාවත්තේන සුවානයෝ. එතකොට දැහැගෙන යන්නේ නැහැ කෝප සුලි වලි. සුලියක් එන්නේ කැරකි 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 අහුවෙන හැම දෙයක්ම දැහැගන්නා වූ යකෙක් වගේ. ඒ සුලියකට හසු වුණාම විනාශ වෙලා යනවා මිසක් දේරීමක් නැහැ. බලන්න හොඳට වතුර සුලි තියෙන භයානක තැන්වල අපි දන්නවා ඇදිලා ගියොත් ගැලවීමක් නැහැ කියලා. එතකොට එයට අපි අහුවෙන්නේ නැහැ. ඒ වගේ නබෝ චිරාහං කුජ්ජාමි මම බොහෝ වෙලාවක් ක්‍රෝධයට වෙලා ක්‍රෝධය කියන සුලිය තුළ චිරාං චිර කියන්නේ ගොඩක් වෙලා ඉන්නේ නැහැ. කෝධෝමයි නාවතිට්ඨති ක්‍රෝධය කියන එක මා තුළ පවතින්නේ නැහැ. බලන්න ඒ වගේ එතනින් අදහස් වෙන්නේ ඒතකොට කෝප වුණාට කමන්නේ වැඩි වෙලා තියාගන්න එපා කියන එක කියලා අපිට හිතෙන්න පුළුවන්. හරි ඒක එතනින් ඔබ ආරම්භයක් අරගෙන කෝපයට ආයුබෝවන් කියන්න පුළුවන් තැනටමපත් වෙනවා නම් එය මං හිතන්නේ ඔබේ සහනය පිණිස ඔබ තුලින් යකෙක් බිහි නොවීම පිණිස ඔබ යකෙක් විදියට ගෙදරට පේන්නේ නැති විදියට ඔබට ජීවත් වෙන්නත් පුළුවන්. දෙවෙනි ගාථාවේ තියෙන්නේ කුද්ධහං න පරුසං භූමි කෝපයටපත් වුනාම මම නෙමේ පරුෂ වචන කියන්නේ. එතකොට කෙනෙක් කට ඇරිය ගමන් කුණහරුපයක් තියෙනවා. ඒක සැරට කියනකොට ගොඩක් අයගේ හිත රිදෙනවා. එහෙම සැරට කියන්න හේතුව තමයි විශේෂයෙන්ම තමන් ඒ තරම් ඒ පුජ්‍යලයා පිළිබඳව බද්ධ වෙච්ච චිත්‍රයක් හිතේ තියෙන නිසා. එතකොට ඒ චිත්‍රයේ ගැඹුර කොපමණද ඒ ගැඹුරට හරියන ද්වේෂයක් ඇතිවිය යුතු නිසා ඒ කෙනාට දැනෙන්නම අපි ද්වේෂයෙන් කතා කරනවා. එහෙම වුණාම තමයි අපිට හිතෙන්නේ අපිට රිදිච්ච තරමටම එයාටත් රිදෙනවා කියලා. කලින් රිදිලා තිබිච්ච තැන තියෙනවා නම් යම්කිසි සලකුණ ඒකත් කඩාගෙන යන තරම් තරහවකින් තමයි අපි ඊළඟට පරුසං භූමි පරුෂ රොස් වූ වචන කියන්නේ. ඒවා කිව්වහම අපි මත් වෙලා වගේ වේගයෙන් කියන්නේ මොකද තරහ නිසා ඇතිවෙන වේගය තුළ එන වචනවලත් වේගය වැඩි. තරහෙන් කියන කියන්නේ හිතට කොච්චර වේගයකින් එනවද කියලා අපේ වචන කියවෙන්නේ නැති තරම් වේගයකින් තමයි එළියට එන්නේ. ඒකට ආයුබෝවන් කියන්න ඕනේ. ඒකට නිවාඩුවක් දෙන්න. නච ධම්මානි කිත්තේ මං ගැන හොඳ කියාගන්නෙත් නැහැ. ඒ කියන්නේ මම මෙච්චර උදව් කරලා තියෙනවා මම තමයි වාහනේ අරන් දුන්නේ මම තමයි ඉගෙන ගන්න ගෙව්වෙත් ඒ වගේ අර තමන්ගේ හොඳ කියන්නෙත් නැහැ. එතකට එහෙම කියනකොටත්
අනිත්‍යය කරපුවා අහනවට එහෙම අනවශ්‍ය වෙලාවක කෘතවේදී නොවන වෙලාවක ඒවා මතු කරලා කියනකොට ඒ අයට ඒ කෝපය තව දෙගුණ තෙගුණ වෙනවා අපෙන් ඈත් වෙනවා සන්නිග්ගන්හාමි අත්තානං සක්‍රදේවේන්ද්‍රයාගේ ස්වභාවය බලන්න තමන්ටමයි නිග්‍රහ කරගන්නේ ඇයි මේ කෝපය ඇයි මේ මෙහෙම නොනිමුණු හිතක් කියලා තමන්ටම නිග්‍රහ කරගන්නවා ඇයි සම්පස්සං අත්තමත්තනෝ තමන්ට අර්ථය තමන්ගේ අර්ථය අත්තමත්තනෝ අත්තනෝ කියන්නේ තමාගේම අර්ථය සම්පස්සං දකිනින් එක කතාවක තියෙනවා ගෝලියෝ ටිකක් එක ගුරුවරේ ගඟක් ළඟින් යනවා එතකොට දකිනවා කෝලහාල කරන දෙගොල්ලක් මේ දෙගොල්ල බැන ගන්නවා මෙතන සද්දේ වැඩි ගුරුවරයා හිතනවා මේ වෙලාවේ ගෝලයන්ට පාඩමක් උගන්වන්න ඕනි කියලා නතර වෙනවා නතර වෙලා අහනවා අර කෝලහාල කරන අය දිහා බලලා ඇයි මේ අය කෝලහාල කරන්නේ දෙගොල්ල අතර ප්‍රශ්නයක් වෙලා වෙන්නේ නැති ස්වාමීනි කියලා ගෝලය පිළිතුරු දෙනවා ඉතින් මේ දෙන්න දෙගොල්ල ඇයි මෙච්චර සද්දෙට මේක කරන්නේ ඉතින් තරහ ගිහිල්ලානේ කියලා කියනවා එතකොට තරහ ගිහිල්ලා නම් මේ සද්දෙත් වැඩි වෙලා නම් මේ දෙගොල්ලම ළඟ ළඟනේ ඉන්නේ එතකොට මොකද්ද මෙච්චර හයියෙන් කෑ ගහන්න හේතුව කියලා එතකොට ගෝලය උත්තරයක් නැතු වෙන්නේ එතකොට ගුරුවරයා කියනවා තරහ ගියාම අපේ හදවත් දුරයි අපේ වේගයේ සිතේ තියෙන වේගය වැඩි එතකොට අර දුර අයටත් ඇහෙන්න තමයි දුරයි කියලා හිතන අයට රිද්දන්න තමයි ඒ විදියට දුරටම ඇහෙන්න අපි කෑ ගහන්නේ ඒ නිසා ගුරුවරයා කියනවා ආදරෙන් සුහදශීලීව ඉන්න දෙන්නෙක් දිහා බලන්න ඒ දෙන්න මහයියෙන් කෑ ගහන්නේ නැහැ මහයියෙන් කතා කරගන්නේ නැහැ ඒ දෙන්න අතර තියෙන්නේ බැඳීමක් අනිත් කෙනා කතා නොකරත් මේ කෙනාට දැනෙනවා ඒ වගේ වචන නෙමෙයි සන්නිවේදනය කියලා කියන්නේ ඒ හින්දා කුද්ධාහං කෝපයට පත් වූ මම න පරුසං බ්‍රූමි මහහයියෙන් සැරපරුස වචන කතා කරන්න යන්නේ නැ නච ධම්මානි කිත්තේ හොඳ කියාගන්න යන්නේ නැ සන්නිග්ගන්හාමි අත්තානං තමන්ටමයි තමන් නිග්‍රහ කරගන්නේ සම්පස්සං අත්තමත්තනෝ තමාගේ අර්ථය දැකලා ඉතින් බලන්න බුදුරජාන් වහන්සේ මේ දන් දීමටත් එහා මොහොතක් හෝ අසුරු සැනක් හෝ මෙත් වැඩීම වර්ණනා කළේ මේ මිත්‍රත්වය සුහදශීලීත්වය හිතවත්කම දයානුකම්පී බව වචන අපතේ නොයවන බව අනවශ්‍ය වෙලාවේ කතා නොකරන බව අවශ්‍ය වෙලාවෙත් අවශ්‍ය වචනය පමණක් කතා කරන බව එතකොට පිය චක්කෝහි පස්සන්තා ප්‍රිය වූ ඇසෙන් බලන ස්වභාවය අර චූල ගෝසිංහ සූත්‍රයේ තියෙන වගේ කීරෝධකී භූත කිරි වතුරයි එකතු කරලා තියෙනකොට වෙන් කරන්න බෑ වගේ අවිවදමාන වාද විවාද කරන්නේ වගේ එතකොට සමග්ග එකමුතුයි හරි අමාරුයි වැරද්දක් කියන්නේ කියලා බින්න කරන්න මොකද දන්නවා එහෙම අනිත් කෙනත් එහෙම නෑ කියලා පුජ්‍යලික වෙන්න කොටත් පොදුවේ මූණට හම්බෙලා ඉන්න කොටත් එකම සුහදශීලීත්වයම පවත්වාගෙන යනවා සම්මෝදමාන ළඟට හම්බුනාම ගස්සගෙන යන්නේ නැහැ ඒ වෙලාව දෙනවා හොඳට ඒ කෙනාව මුණ ගැහෙනවා කතා බහ කරනවා ඒ වගේ ලක්ෂණ තියෙන හිතක තියෙන්නේ බොහොම හොඳ අවබෝධයක් නිවීමක් නිවනට සමීප ස්වභාවයක් ශක්‍රත්වයට සමීප ස්වභාවයක්
iya ya sukhang supati hondat nida gana sukhang pati bujjati honding avadi yana na papakang supinang passati pau hina penne ne na puru hina penne ne nas aggiva visangva sattangva kamati ginnata kavurud gini tiyanne ne taraha karyu ne e wage ma visa kavurud denne ne ayuda aragena hoyanne ne maranna one kiyala e wage ma etule ginna kiyana lobayat loba ginnat ne dveshaya kiyana visat ne e wage ma ayuda wage mulawakut ne e nisath e aya nivimen Devata rakkhanti, deviyota raksha karana. Manussanam piyo hoti, minissu hari kemati. Amanussanam piyo hoti, manushya novana sattvayat kemati. Ballo pusa unath dakkahama, penala duwanne. Mokada me kena ahinsakai mata gahanne kiyala sattunta therenawa. Adare dakwana. E wage ma amanushya wu preta wu aya ane me maitri pindayak ne kiyala. Oba passing inna ganna oba ta aashirwada karana oba langa devatunoth hondai kiyala pin ganna pin dena tan wala ewillla oba kin pin ganna tin balanna asammul ho kalankaroti mula vela oba miya yanne neha mokada tarahak tibunath hetu palanu oba ikmanta ewa visindagenai kalakriya karanne e wageema tuwatan cittan samadhiyati ikmanata obe hita Samahita vena me tamai obage suhadisilitvaya pavatva ganinne anisansa uttarin appati vijjhanto etanin eha talayakata oba giye nattam ekenne rahat bhavayatama pattune nattam brahma loka upagato hoti bambalo wage hilla tamai oba nathara wenne menna me wage e oba vindina kenek bawata patwenne bududahame thiyena Krodayata hasu novana, krodaye hetu sakas karaganne nethi, vasasthanayak vidiyata me hadavata oba pat karaganeema tulin. Obage hadavata mihiri, piyajanaka, kenek munata hambunama ara buduhamdurunge lakshanayak tiyenne, pubba basi, buduhamduru tama issellama katha karanne. Ehema kenek bawata oba pat wenno one. Mokada tamange hadavata tamai muhunen nirupane karanne. E nirupane karana swabhavaya tula vegayak avashya wenne neha. Kalabalayak avashya wenne neha. E nivunu kena oba bohowa aya nivana kenekut bawata patwenawa. Ehema durakathanayakinwat text message ekekinwat gas wenath kohema tanakawat oba Toraganna madhya, sannivedana madhya, suhadashilitta. Mukada eka dahamak. Mitu dama kiyala kiyanne eka. Oba vyaparayak karanna giyat. Ara agamak mokak unath mitratwayak thiyenawana. E mitratwaya udata enawa. Obage e vyaparaya tula vikinim ganudenu adiya mitratwaya mata kerena swabhavaya wedi. Oba nodanna ayath ekka ganudenu karanna yanawata wada eka therum aragena obage me was samaya tula me maitriya mitratwaya kiyana eka krodaya nemei krodaya wahanayak karagena innona eka vikunala dala maitriya wahanayak karaganna yani katang wattu katang obage wastuwak bawata watina deyak bawata pat karaganna oba rakina de eka tamai Digin digatam pavatwagan, anuttitang, parichitang ya wedennata salaswanna. Susamaraddang, hodin wiryayak eti karaganna. Eka kala oba bohoma hitanne pa me sakdevindu wennai meka karanne kiyanne. Mokada eka situwarayak hitiya, dan dennam purudu wela hitiya. Sakdevindu eyage situwarayage dhanaya athurudahan kara. Tor situwareya gihilla tanokola kapala ewa vikunala dan denna patan gatta sakdevindu ewillla ehuwa wes walagena oba shakratwaya prarthana kellada mechchara me pinkam karanne kiyala situwareya kiwwa ne echchara sulu deyak e wage sulu deyakata nemei mam me pink karanne
සසරින් මිදීම පිණිසම පමණයි කියලා. ඉතින් මේ වස් කාලය තුල සසරින් මිදීමේ තවත් එක පියවරක් වශයෙන් ඔබ තරහ නොගෙන ඉන්න මේ වස් සමය තුල අදිෂ්ඨාන කරන්න. ක්‍රෝධය වැඩි වෙලා පවත්වා ගන්න එපා. අසම්බාධං සම්බාධකයක් කොහේ හරි බාධාවක් හිතේ නැති අවේරං වෛරයක් නැති අසපත්තං සපත්‍ය භාවයක්වත් සතුරු භාවයක් නැති සිතක් වඩමින් ඔබ කරන කියන හැම කටයුත්තක්ම කරන්න. ඉතින් ඔබගේ ඒ සිහියම ඔබගේ නිවීම පිණිස ඉක්මන්ට සිත සමාධිගත වීම පිණිස සීලය රැකීම පිණිස හේතු වේවි. එසේම වේවා කියලා මේ අනුශාසනාව මෙතනින් අපි නිමා කරනවා. නැවතත් අපි පින් පම්බමු. විශේෂයෙන්ම කරුණාදාස ලියනගේ පියාණන්ට මේ ධර්ම ශ්‍රවණානිසංස හේතු වීමෙන් නිවන් සුව සලසා ගැනීමට සසර දුකින් අත මිදීමට හේතු වේවා. ඒ වගේම ඉන්ද්‍රා නිස්සංක මෑණියන්ට, ඒ වගේම ඉන්ද්‍රානි හේමලතා මෑණියන්ට නිදුක් නිරෝගී සුව දිගාසිරි සලසේවා. චම්පිකා ලියනගේ මෙනවියට, ඉන්ද්‍රානි හේමලතා මහත්මියට මේ හැමෝටම මේ ධර්ම ශ්‍රවණය කිරීමට සැලැස්වීමේ ආනිසංසයෙන් සිතක් වේවා, සාන්තියක් වේවා, හැම සැනසෙල්ලක්ම වේවා. ඔබ සෑම දිනාටම ස්වාමින් වහන්සේලා ඇතුළු අප හැමෝටම උතුම් සද්ධර්ම අවබෝධයෙන් ලබන දුකින් අත මිදීමම වේවා, හේතුඵල අවබෝධයෙන් නිවන් සුව සැලසේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. හැම දිනාටම තෙරුවන් සරණයි. තිරසන්න හැම දිනාටම ඒ වගේම අද දවසේදී අප ක්‍රියාත්මක කරපාවෙන් අපි ආරාධනා පිළිගන්නේ ධර්මානුශාසනාවට පැවැත්වි තවත් හරවත් ධර්ම සාකච්ඡාවක් පැවැත්වූ දෑරංගල කුසල ඥාන ස්වාමීන් වහන්සේටත් වහවා ධර්ම මාර්ගය පූර්ණ කර ගැනීම සඳහා මේ කුසල සම්පාදක හේතු වාසනා විපාක ප්‍රාර්ථනා කරනවා. තිරසන්න හැම දිනාටම අපි අනුපිළිවෙලින් පුණ්‍ය අනුමෝදනා සිද්ධ කරමු. මේකේ ඥාති මිත්‍රාදීන්ට ඒ වගේම සීලම් දේවතාව මහත්සේලාට මේ ධර්ම දානය සඳහා පළමු කොටම ගිලන්තස බුද්ධ පූජා තැන්පත් කරන්න ලැබුණා. ඉන්න තුරු පංචශීලයේ සමාදන් වෙලා බුද්ධ වන්දනාව සිද්ධ කළා. ධර්මානුශාසනා සම්ප්‍රසා සම්බන්ධ වුණා. ඉතින් මේ සීලම දේවල් කුසල රැස් වෙන කුසල ක්‍රියාවන්, ඉතින් මේ සීලම කුසල ක්‍රියාවන් කින්නේ රැස් වෙනා වෙන තත්ත්වමාන කුසල සම්බාර ධර්මය හේතු කරගෙන ඔබට අපිට සිටිනා මේ සීලු විෂ්ඨකාමී දේව දේවතාවන් වහන්සේලාට ඒ වගේම ඔබ පාරියන් කරන්නා වේ වාසස්ථාන වල යාන වලට තදීතදී සිටිනා මේ සීලු විෂ්ඨකාමී දේව දේවතාවන් වහන්සේලාට මේ රැස් වෙනා වෙන තත්ත්වමාන කුසල සම්බාර ධර්මය හේතු කරගෙන තන්නව ගතිකින් නිවන් මාර්ගයෙන් පූර්ණ වේවා කියන ප්‍රාර්ථනාවෙන් සාදු කාර්යය තියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ත්වං සරණං. ඒ වගේම මේ රැස්නාව ගැන තත්ත්වමාන කුසල සම්බාර ධර්ම හේතු කරගෙන විශේෂයෙන් මේ අසනීප තත්ත්වයේ පතුවෙනේ ඉන්ද්‍රානිසංක මහත්මියටත්, ඒ වගේම ඉන්ද්‍රාණි හිමලතා මෑණියන් වහන්සේටත් විසුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ මියපරළ යන්නේ දිනාවේ කරුණාදාස ලියනගේ පියාණන් වහන්සේ, ප්‍රමුඛ චම්පිකානෝන මහත්මියගේ පියාණන් වහන්සේ, ඒ වගේම ඉන්ද්‍රාණි හිමලතා මහත්මියගේ දයාවර සාම පුරුෂයි, මියපරළ යන්නේ දිනාවේ කරුණාදාස ලියනගේ පියාණන් වහන්සේ ප්‍රමුඛ, ඒ ආනන්ද සංසාරයේ ඔබ අපිනි ගමනේදී ඔබට අපිට සිටියා වී සියලු මවුල පියවරුන් ගුරු දෙවිවරුන් නැදෙහි මිත්‍රාදීන් ඇතුළේ හැම දිනාගින්ම යම් කෙසේ මේ පරලෝක ස්මින් ලබා ගත හැකියත් භවික සිටිනා නම් මේ හැම දිනාටම මේ රැස් වන වී කුසල සම්පාර ධර්ම හේතු කරගෙන ඔවුන් දුක දිසහගත පුතික සිටිනා නම් වහවා සුගතියේ මෙවැනි නිවන් මාර්ගයට පෙර නිවන් මාර්ගය පූර්ණ කර ගැනීම සඳහා හේතු වාසනා වේවා, හේතු වාසනා වේවා, හේතු වාසනා වේවා කියලා සත්කාරය දීලා ප්‍රාර්ථනා කරමු.
Idamme nyati nangku tu sukita untu nyatayo. Idamme nyati nangku tu sukita untu nyatayo. Idamme nyati nangku tu sukita untu nyatayo. Ibagian mereka senawi khusus sambar dalmi itu kerikan ada sedih mih asal sambar dice hamil dina ada pun khusus yang sampai kanu nih bagian dari yang melihat tambah hati bagian biharastani itu pun asal sambar dice cawram hati nih bagian sumtar sebagai asal sambar dice silu terma sasani sendha dharma dani sendha asal sambar dice hamil dina ada pun unggi paul dulu di bida tiba bagian mih tu bida akari mudah waktu perkara yang kerikan asal sambar dice hamil dina ada pun mereka senawi khusus sambar dalmi itu kerana yang kisi akar ke karma pelak karma dosa karma bada apa karena bandar ini bandar kuli ini kerana kisi yang menjadi aktif ini kisi yang duri duri ya wakil pratna kerana nirogi bahwi dapat tiba kila pratna kerana ini bagi bahwa dharma margi purna kerana dengan margi purna kerana ini sedang hitu asana biva hitu asana biva hitu asana biva kila sadhu kila pratna kerana sadhu sadhu sabba papas akarena kusalas pesampeda sacitta pariyo dapenam etam buddhana sasanam abhivadana silisa nicchang vatta pacayino chattaro dhamma vaddanti ayubanno sukham balam ayurarokya sampatti sagga sampatti medaca ato nibbana sampatti iminate samicchato.